දෙයක් කියන්න තියෙනවා. ඉතින් මේ මම ඉස්සර වීඩියෝ වගයක් කරා, දේශපාලනය අනුවයි ගම් අනුවයි සියලුම දෙයක් කරා, මේ මිනිස්සුන්ගේ චරිතය අනුවයි. ඉතින් මම තව හැදිලත් නෑ. ඉතින් මං ටිකක් හැදීගෙන යනවා. ඉතින් ඒ වුණාට සමාජය ගැන තමයි මම මගේ YouTube එකක් තියෙනවා මధుරංකුලිය ලහිරු කියලා. ඒ තව කීපයක්ම මං වීඩියෝ කරපුවා තියෙනවා YouTube එකේ දාන්න නැතුව Facebook එකේ දැම්ම ඒවත් තියෙනවා. ඉතින් මම කිව්වේ මේ ගමකට, ඇත්තටම ගමකට මෙහෙම තත්ත්වයක් තියෙන ගම්වල මේ වගේ හාමුදුරු කෙනෙක් ගෙනල්ලා නැත්තම් පාස්ටර් කෙනෙක් ගෙනල්ලා මේ වගේ දේශනා කරන්න කියලා මම කිව්වා කියලා. ඊට පස්සේ මට ඔය ගම් මනම් මනම් වලින් මට පොඩි කේස් වගයක් ආවා, ඕක නවත්තපන් කියලා. මං ටක් ගාලා ඒක නැවැත්තුවා. දැන් මගේ පාඩු මං රස්සාවක් කරන් ඉන්නවා. ඒ මං කියපු සියලුම වැඩ, මං කියපු හැම දෙයක්ම ඒ.